පළමුවෙන්ම කියන්නට ඕන මේක සංවිධානාත්මක පාර්ලිමේන්තුවේ පනතකින් සුබසාධක සංවිධානයක් හැටියට ලියාපදිංචි වෙච්ච සංවිධානයක්. එවැනි සංවිධානයක් මගින් මෙවැනි විශේෂයෙන්ම බෞද්ධයන්ට මෙවැනි අපහාසයක් කිරීම බරපතල ප්‍රශ්නයක්. ඒ වගේම සාමාන්‍යයෙන් සම්ප්‍රදායික මුස්ලිම් සමාජයේ සිටින ජමීතුල්ලා උලමා සංවිධානයේ විසින් පවා මේ ක්‍රියාව දැනටමත් හෙලා දැකලා තියෙනවා. ශ්‍රී ලාංකිකයෙකුට අඩු ගානේ අපේ ආසන්නයේ තියෙන මාලදිවයිනටවත් වෙසක් කාඩ් පතක් පත්‍රයකවත් පළවෙච්ච එකක් අරගෙන යන්න බැරි තත්ත්වයක් තියෙනවා. ඒ වගේම සෞදි අරාබිය ඇතුළු මුස්ලිම් ජනතාව සාතිශය බහුතරය ජීවත් වෙන කිසිම රටක බෞද්ධයෙකුට ආගම අදහන්න, නිදහසේ ප්‍රචාරය කරන්න, ඒ පිළිබඳව කතා කරන්න සූදානම් වුණොත් ඔහුට අනිවාර්යයෙන්ම විශාල වදවන්දන වලට පාත්‍ර වෙන්න සිද්ධ වෙනවා. පහුගිය වකවානුවේ අපි දැක්ක එවැනි වාතාවරණයක්. ඉතින් ශ්‍රී ලංකා සමාජය මෙවැනි අන්තවාදී සංවිධාන මගින් ගෙන යාමට උත්සාහ කරන්නේ එවැනි අන්තවාදී මුස්ලිම් ප්‍රවණතාවයකට. ඒ නිසා අපි ඉල්ලා හිටිනවා සහජීවනයේ බලාපොරොත්තු වෙන සියලු මුස්ලිම් ජනතාවත් මෙවැනි අන්තවාදී ප්‍රචණ්ඩ මිනිමරු සංවිධාන ඊටාම සෑහෙන ප්‍රමාණයක් උතුරුහා නැගෙනහිර පළාතේ පටන් ලංකා පුරාම දැන් ඊටාම වේගින් වැඩ පටන් අරන් තියෙනවා. විශේෂයෙන්ම සංචාරක වීසා මගින් පාකිස්තානයේ සිට පැමිණ ලංකාවට ඇතුළු වී මෙවැනි දේශනා පවත්වමින් මුස්ලිම් යම් කණ්ඩායම් බෞද්ධයන්ට එරෙහිව ප්‍රචණ්ඩ විදියට මෙහෙවන බව දැනට තොරතුරු විශාල ප්‍රමාණයක් වාර්තා වෙලා තියෙනවා. ඒ වගේම මුස්ලිම් සමාජය තුලම මුස්ලිම් අය මරා දමන සන්නද්ධ ව්‍යාපාරයක් වාර්තා වෙලා තියෙන බව පුවත්පත් වලින් අපි දුටුවා. ඒ නිසා අපි මේ ප්‍රශ්නය සම්බන්ධයෙන් අපි බලාපොරොත්තු වුණා පූර්ණව අධිකරණයේ මේ සම්බන්ධයෙන් ඇති බරපතලකම සැලකිල්ලට අරගෙන කටයුතු කරයි කියලා අපි විශේෂයෙන්ම බලාපොරොත්තු වුණා. ඒ වගේම මේක මුස්ලිම් සිංහල ගැටුමට අවස්ථාවක් කරගන්නේ නැතුව මෙවැනි අන්තවාදී සංවිධාන සම්බන්ධයෙන් වගකීමෙන් ක්‍රියා කිරීම රජයේ වගකීමක් බව මේ අවස්ථාවේදී අපි අවධාරණය කරනවා. ඒ වගේම මේ අවස්ථාවේදී මේ සම්බන්ධයෙන් මම හිතන්නේ මහානායක ස්වාමින් වහන්සේලා සමස්ත බෞද්ධ ජනතාව ඉතා වගකීමෙන් කටයුතු කරන්න ඕන. මොකද ඉතා දරුණු තාලිබාන් අල් කයිඩා වර්ගයේ ප්‍රචණ්ඩ සංවිධාන ගණනාවක් මුස්ලිම් සමාජය අතරට රිංගා කටයුතු කරන බව අපට දැන් දැනගන්න ලැබී තිබෙනවා. ඒක ස්වාමින් වහන්සේලා හමු වෙලා සමාව ගන්න බවට එකඟතාවයක් උසාවිය මගින් ප්‍රකාශයට පත් කර සිටියා. ඒ වගේම වැදගත් වෙන්නේ මේ සංසිද්ධිය සම්බන්ධයෙන් මෙවැනි අන්තවාදී සංවිධානවල ක්‍රියාකාරීත්වය බලවත් අධීක්ෂණයට පාත්‍ර කරගන්න අපි ආණ්ඩුවෙන් ඉල්ලා හිටිනවා මේක අවස්ථාවක් කරගන්න කියලා මුස්ලිම් සමාජය අතරට ගොස් මුළු මුස්ලිම් සමාජයම දරුණු අන්තවාදයකට මෙහෙයවීමේ කටයුත්ත දැන් පටන් අරන් තිනවා. මේ සම්බන්ධයෙන් මේ සිද්ධිය පාදක කරගෙන කටයුතු කළ යුතුයි කියලා අපි රජයෙන් විශේෂයෙන්ම ඉල්ලා හිටිනවා. මේ පුද්ගලයා බුදුරජාණන් වහන්සේ විසින් මිනිමස් බැලඳුවා කියන සංකල්පයක මම අධිකරණයට පෙන්වා සිටියා. ඒක මහා වග්ගපාළියේ දීතික භාගයේ සම්පූර්ණයෙන් සඳහන් වෙනවා. බුදුරජාණන් වහන්සේ එපා කියපු මස් జాතිය තමයි මිනිමස් ශ්‍රාවකයන්ටවත් කන්න එපා. ඒ වගේම මස් ಜಾති 10ක් උන්වහන්සේ බදාලා මෙන්න මේ මහා වග්ගපාළියේදී අනුදැන වදාරන්නේ නැහැ භික්ෂූන්ට හෝ වෙනත් කිසිම කෙනෙක්ට කන්න කියන එක. ඒ වගේම ත්‍රිවිධ රත්නය කියන එක පිළිබඳව කරුණු විකෘති කිරීමක් කරා. ඒ සම්බන්ධයෙන් මම ඔහුගේ භාෂාව පිළිබඳ නොදැනීමම ඔහුගේ දැනුවත්භාවයක් විදියට සලකා බැලීම මම ගරු අධිකරණයට ප්‍රකාශ කර සිටියා. ඒ පිළිබඳව මම හිතනවා කරුණු ගරු අධිකරණයට සෑහීමකට පත් වුණා කියලා. විශේෂ වශයෙන්ම අපි මාධ්‍යමකින් ප්‍රකාශ කර සිටින්නේ සිංහල ජාතියවත් එහෙම නැත්නම් බුද්ධ ආගම ප්‍රචාරය කිරීමටවත් කොයි වෙලාවකවත් එකම පුද්ගලයෙක්ගේ ලේ බිඳක් නොසල්ලපු ආගම මේක. ඒක නිසා යම් කිසි පුද්ගලයෙක් ඒ භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේට අගෞරවයක් කරනවා නම් ඒ සම්බන්ධයෙන් බෞද්ධ වශයෙන් අපගේ විශාල අපකීර්තිය හා අපගේ ශාතිශය සංවේගයේ සම්බන්ධයෙන් ප්‍රකාශ කරනවා. අද දින අධිකරණයේ නඩුව දෙවන වතාවට ගැඳවනු ලැබුවා. අධිකරණයේදී තර්ක විතර්ක ඉදිරිපත් වුණා. නමුත් සත්භාවයෙන් මා ප්‍රකාශ කර සිටින්නේ මා සිංහල භාෂාවෙන් විවිධ දේශනා පවත්වලා තිබෙනවා. ඒ කිසිදු දේශනාවක බුදුදහමට අපහාස කරන අරමුණින් කිසිදු අවස්ථාවක මා අදහස් ඉදිරිපත් කරලා නැහැ.
මුස්ලිම් උරුමය රැකගනිමින් යන මාතෘකාව යටතේ මා විසින් කරන ලද මේ දේශනාවේදී බුදුදහම පිළිබඳව බෞද්ධ භික්ෂුන් වහන්සේලා විසින් දෙන ලද පොත්පත් උපකාරී කරගෙන ඒ පොත්පත් අනුසාරයෙන් තමයි ඇතම් කරුණු ඉදිරිපත් කරේ. එසේ කරුණු ඉදිරිපත් කිරීමේදී මාංශ අනුභවයේ පිළිබඳ කරුණු ඉදිරිපත් කරනකොට කිරිබත්ගොඩ ඥානානන්ද ස්වාමීන් වහන්සේගේ නිර්මාංශ ප්‍රශ්නය බුද්ධිමතුන් විමසා ගැනීම පිණිසයි කියලා ඒ පොතෙන් කරුණක් ඉදිරිපත් කරනකොට මා අතින් වැරදීමක් සිද්ධ වුණා. ඒ බුදුරජාණන් වහන්සේ මිනිමස් ගැලඳු බවට මා අතින් ප්‍රකාශයක් සිද්ධ වුණා. නමුත් ඒ පොතේ සඳහන් වන්නේ සුප්පියා උපාසිකාව තමන්ගේ කලව මාංශය ගිලන් වූ භික්ෂුවකට තමයි ඒ කලව මාංශය දන් දීලා ඒ භික්ෂුන් වහන්සේ නොදැනුවත්ව මේ මස් අනුභව කරලා තිනවා කියන්නේ. මා දේශනාවේදී ප්‍රකාශ කරනකොටත් බුදුරජාණන් වහන්සේට අපහාස කරන අරමුණේ මේක උපුටා දැක්ුවේ නෑ. නොදැනුවත්ව තමයි උන්වහන්සේත් ඒවා අනුභව කරලා තියෙන්නේ කියලා තමයි මම දේශනාවෙත් ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒ නිසා කිසිදු අවස්ථාවක බුදුදහමට නිග්‍රහ කරන අරමුණෙන් දේශනා කරලා නැහැ කියන එක පැහැදිලිව ප්‍රකාශ වෙනවා ඉදිරිපත් වෙනවා. මාගේ මෙම ප්‍රකාශයේදී සිද්ධ වුණ ඒ අතපසුවීම ඒ දේශනාව පවත්වලා මාසික කාලයක් ඇතුළතම මා විසින්ම ස්වච්ඡාවෙන් මේක නිවැරදි කරගනු ලැබුවා. නමුත් දැන් මේක බුදුදහම නිග්‍රහ කරන අරමුණෙන් කාලාන්තරයක් තිස්සේ මා විසින් ප්‍රයත්නයක් දරනවායි කියලා තමයි දැන් ජනතාව අතර මතවාදයක් ඇති කරන්නට උත්සාහ කරන්නේ. නමුත් ඒක අසත්‍යයක් නිසා සම්පූර්ණයෙන් මේක නිෂ්ප්‍රභා වෙලා අවලංගු වෙලා යයි කියලා මා විශ්වාස කරනවා. අපේ සංවිධානයත් සාමාන්‍යයෙන් මේ රටේ අන්තවාදී සංවිධානයක් නෙමෙයි. මේ රටේ ජනතාව වෙනුවෙන්, මේ රටේ ස්වෛරීභාවය වෙනුවෙන්, මේ රටේ ඒකීයභාවය වෙනුවෙන්, මේ රටේ අභිවෘද්ධිය උන්නතිය වෙනුවෙන් අඬනගන සංවිධානයක්. ඒ දවසේ පටන්ම අපි කොටිත්‍රස්තවාදී සංවිධානයට එරෙහිව මුස්ලිම් ජනතාව වශයෙන්, දෙමළ කතා කරන ජනතාව වශයෙන් අපි හිටියත් කොටිත්‍රස්තවාදයට එරෙහිව විවෘතව අඬනගපු සංවිධානයක් අපේ සංවිධානය. බඩගෝස්තරවාදය කියලා දෙයක් මේ ලංකාව තුළ තිබෙනවා. ආගම තියාගෙන උපයන පිරිසකුත් ඉන්නවා. නමුත් ඒ අය අතෘප්තියටපත් පාර්ශවය කියලා මෙම නඩුවේදී ඉදිරිපත් වෙන එක බොහොම කනගාටුවට ලක්විය යුතු කරුණක්. මහානායක ස්වාමින් වහන්සේම බැහැදකලා මේ පිළිබඳව කරුණු ඉදිරිපත් කරන්නට කියලා අධිකරණයෙන් අපට ඒ පිළිබඳව කරුණු දැක්වීමක් කරා. අපි මීට පෙරත් අපි ලිපියක් යවලා මහානායක ස්වාමින් වහන්සේට මේ පිළිබඳව දැනුවත් කරා. ඍජුවම බැහැදකලා ඒ පිළිබඳව දැනුවත් කරන්නටත් අපි සමදා සූදානම්ින් සිටිනවා. රටේ සංහිඳියාව අගයන පිරිසක් වශයෙන් මේක සාමාන්‍ය ප්‍රශ්නයක්. ශ්‍රී ලංකාව තුළ ජාතීන් අතර අරගලයක්, ජාතීන් අතර ගැටුමක් ඇති කරන තත්වයට උග්‍ර ප්‍රශ්නයක් නෙමෙයි. මේක සියුම් ප්‍රශ්නයක්. ඇතැම් දේශපාලඥයන්, ඇතැම් සංවිධාන මෙම ප්‍රශ්නය තමන්ගේ පැවැත්මට සාධකයක් වශයෙන් පවත්වා ගන්නට උත්සාහ කරනවා. අනිවාර්යයෙන්ම ඉදිරි අනාගතයේදී සර්ව බල දෙවියන්ගේ පිහිටෙන් මෙම ප්‍රශ්නය යථා තත්වයටපත් වෙලා ජාතීන් අතර සංහිඳියාව ගොඩනැගෙන ප්‍රශ්නයක් සඳහා මෙම නඩුවේ තීන්දුව පත් වේ කියලා මා බලාපොරොත්තු වෙනවා.